ලෝවට සිදුවන අමුතුම සිදුවීම් ගැන ඔබ වෙත වීඩියෝ ගෙන එන දැනුම් සාගරය වෙතින් ගෙන එන තවත් වීඩියෝ එකකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. තවත් මෙවැනි වීඩියෝ නැරඹීමට ඔබ කැමති නම් දැන්ම අපගේ YouTube නාලිකාව subscribe කරන්න. වර්තමානයේ බොහෝ දෙනා පොල් ගෙඩිය බිඳීමෙන් පසු එහි වතුර ඉවත් කර දමනවා. නමුත් එහි තිබෙන ගුණය ගැන දන්නේ නම් නැහැ. එහි ගුණය ගැන දන්නවා නම් කිසි කෙනෙක් ඒ වතුර විසි කරන්නෙත් නැහැ. අපේ රටේ එහෙම වුණාට පිට රටවල උදවිය පොල් වතුර ටින් කරලා බෝතල් කරලා ගෙන්නාගෙන බොනවා. ලෝක සෞඛ්‍ය සංවිධානයේ වටිනා පානයක් ලෙස පිළිගෙන ඇති පොල් වතුර සිරුරේ අභ්‍යන්තර සහ බාහිරව ඇති කරන රෝග ගණනාවක් දුරු කිරීමේ ශක්තියක් ඇත. විටමින් B, C, E, යකඩ, කැල්සියම්, පොටෑසියම්, මැග්නීසියම්, සිංක්, සිලේනියම්, අයඩියම්, සල්ෆර්, ඇමෝනියා අම්ල, කාබනික අම්ල රසායන, ශාක, හෝමෝන වැනි පෝෂක හා ප්‍රතිඔක්සිකාරක ගුණ සපිරි දිව්‍යමය ඖෂධීය පානයක්. එය ලෝ වටිනා ස්වාභාවික පානයක් ලෙස හඳුන්වනවා. ලබනවා. පොල් වතුරට පොටෑසියම් බහුල වේ. කෙසෙල් වලට වඩා පෙබල බවත්, දොඩම් වීදුරුවටත් එලකිරි වීදුරුවටත් වඩා ගුණය පොල් වතුර කෝප්පයක ඇති බවත් සඳහන් වෙනවා. දෙවනි ලෝක යුද්ධ සමයෙහි මෙම ඖෂධ දියරය සේලයින් ලෙස යොදා ගැනීමෙන් 50000ක් පමණ පිරිසක් සුවපත් කරගත් බවට වාර්තා වෙනවා. විවිධ රටවල සිදු කළ පර්යේෂණ මගින් හෙළිදරව් කරන පොල් වතුර වලට අඩංගු ඖෂධීය ගුණයයි මේ. පොල් වතුර මුහුණ සේදීමෙන් පිළිසුණු සුවය වෙනවා. සමෙහි ඇති කුරුලෑල් අප කැලල් මැකී යනවා. වියලි බව දුරු වී සමය වියලීම් යාපත් බව වීම පමා වී තෙත් බවක් හා කාන්තිමත් බවක් ඇති වෙනවා. තරුණ පෙනුම දිගු කාලයක් රැඳෙනවා. පොල් වතුර ගල්වා හිස සම්බාධනය කිරීමෙන් දිලීර නාශක ගුණ ඇති ලෝරික් අම්ලය ස්වාභාවික කන්ඩිෂනයක් සේ ක්‍රියාත්මක වෙනවා. ඉන් හිසෙහි දිලීර උකුණු බිබිලි තුවාල සුව වී කෙස් වැටීම වැළකී නිල්වන් කෙස් කලඹක් වෙනවා. හදවතට හිතකර මේද අම්ල ඇති පොල් වතුර හෘදයාබාධ හා අධිරුධිර පීඩනය පාලනය කර දීමෙන් තවත් වටිනා මෙහෙයක් ඉටු කරනවා. රුධිර සංසරණ පද්ධතියට හිතකර සේවයක් ලබා දී කොලෙස්ටරෝල් පාලනය කිරීමෙන් රුධිර වාර්තා යහපත් තත්වයට පත් කරනවා. අධිරුධිර පීඩනය රෝගීන් යොදාගෙන කෙරුණු එක් අධ්‍යයනයකදී හෙළි වුණේ පොල් වතුර පානයෙන් රෝගියෙකුගේ අධිරුධිර පීඩන මට්ටම 72කින් අඩු වූ බවයි. තවත් මෙවැනි වීඩියෝ නැරඹීමට ඔබ කැමති නම් දැන්ම දැනුම් සාගරය YouTube channel එක subscribe කරන්න. නැවතත් මෙවැනි වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවසක්.